හයි ළමයි, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න අදත් ඔයාලට සඳු විත් බ්ලොග් එකට ආදරයෙන් පිළිගන්නවා. අද අපි අපේ වැව බලන්න එහෙනම් යමු. රජ මැදුර සිපිරි ගෙයකි ගම සොඳුරු තිදස පුරකි බෙම සුවය නොවිඳි පෙරදී ලැබුම මගේ සසර පෙර පිනකි ලැබුම මගේ සසර පෙර පිනකි. පිපි කුසුම වදුළු සිඹිමින් තුරු සිරස ලපලු අත. ඔන්න ඉතින් ළමයි ඔයාලා අපේ වැව දැක්කනේ. ඉතින් අපි තවත් ඉස්සරහට ගිහින් බලමු අපේ වැවේ ලස්සන තැන් තව මොනාද තියෙන්නේ කියලා. ඈත කන්දේ ගසක් සිටුවමි මල් පිපේවි කවදා හෝ එහි එමල් ඔබ හට පෙනී. සිතට සතුටක් දැනේවා දැනේවා. ඈත කන්දේ ගසක් සිටුවමි මල් පිපේවි කවදා හෝ එහි එමල් ඔබ හට පෙනී. සිතට සතුටක් දැනේවා දැනේවා. රජ මැදුර සිපිරි ගෙයකි ගම සොඳුරු තිදස පුරකි බෙම සුවය නොවිඳි පෙරදී ලැබුම මගේ සසර පෙර පිනකි ලැබුම මගේ සසර පෙර පිනකි. පිපි කුසුම වදුළු සිඹිමින් තුරු සිරස ලපලු අතරින්. ඔන්න ළමයි අපි ආවා. මේක තමයි මම කිව්වේ අපේ වැවේ මෙතනට මාරම ලස්සනට පේනවා. ඒ වගේම හරි නිස්කලංකයි. ඔයාලා ඉතින් අපේ වැව ගැන මොකද හිතෙන්නේ? වැව ලස්සනද නැද්ද කියන දේ කමෙන්ට් එකකින් දාගෙන යන්න වගේම අදට සඳු විත් බ්ලොග් එකෙන් ඉවර කරන්නයි හදන්නේ ළමයි. එහෙනම් ඔයාලා පරිස්සමෙන් ඉන්න. බයි බයි හැමෝටම. රජ මැදුර සිපිරි ගෙයකි ගම සොඳුරු තිදස පුරකි බෙම සුවය නොවිඳි පෙරදී ලැබුම මගේ සසර පෙර පිනකි ලැබුම මගේ සසර පෙර පිනකි. පිපි කුසුම වදුළු සිඹිමින්.